ගැහැණිය වැඩිපුරම කැමති මොන වගේ පිරිමින්ටද කියලා ඔයා දන්නවද? අද අපි කතා කරන්න යන්නේ ඒ ගැන. මේක පුංචි මාතෘකා කීපයකින් ගොඩ නැගෙන කතාවක්. අහලා බලන්න විනාඩියක් වැය කරලා. ගැහැණිය වැඩිපුරම කැමති එක්වරක් නොව සියවරක් සිප ගන්නා පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති හිනා වෙන්න වැඩියෙන්ම හේතු ගේන පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති එයාගේ හීනවලට හයියක් වෙයි කියලා දැනෙන පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති තමන්ට රිදෙනකොට ඒ වේදනාව දැනෙන පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති පිස්සුවෙන් වගේ බදාගෙන අතොරක් නැතිව ආදරෙන් රිද්දන පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති ආරක්ෂාව දශමකින්වත් නොඅඩුව දෙන පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති තමන් උපරිමයෙන්ම තේරුම් ගත්ත පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති ආදරේ ළඟ අහිංසක නැතුව දඟකාරකම් කරන පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති ආදරේ ළඟ හොඳටම අවංක වෙන පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති තමන්ව නිර්ලෝභීව වර්ණනා කරන පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති නිතර නිතර තමන්ව පපුවටම තුරුළු කරගන්නා පිරිමින්ට. ගැහැණිය වැඩිපුරම කැමති මුළු ආත්මයම තමන් කරගත්ත පිරිමින්ට. ඉතින් ඔයත් ගැහැණියක්ද? මේ කියන කතාව ගැන ඔයාට මොකද හිතෙන්නේ? ඔයාගේ අදහස පහළින් කමෙන්ට් කරගෙන යන්න අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ. ඉතින් ගිහින් එන්නම්. ඔබට බොහොම ස්තුතියි.